කණ්ඩායම් ගී Saturday Stars කණ්ඩායම් ගී 60 දශකයෙන් ආරම්භ වූ සංගීත විලාසිතාව Styles of music since the 60s. Saturday Stars. සියලු හදවත් දිනාගත් සංගීතාකර්ෂණය. Music which has won the hearts of many. නවමු අත්දැකීමකින් සෑම සෙනසුරාදාම පෙරවරු 10ට වෙළඳ සේවය සහ රේඩියෝ ශ්‍රී ලංකා ඒකාබද්ධව. A brand new experience on Saturday Stars. Simulcast every Saturday at 10 a.m. on Sinhala Commercial Service and Radio Sri Lanka. වෙළඳ සේවය 94.3 94.5. Radio Sri Lanka 97.4 and 97.6. කණ්ඩායම් ගී Saturday Stars කණ්ඩායම් ගී යාල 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 යන්න සතුන් බලන්න ඇගේ පතේ වෙහෙස දිවා විනෝදවන්න. දැන් මේ ඇගේ පතේ වෙහෙස නිවා විනෝදවන්න කියලා මේ යාල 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 යන්න සතුන් බලන්න කියලා තමයි දැන් මේ අපේ පූර්ව නිවේදනයේ අවසාන ගීතේ ග්‍රැන්ලිනාඩෝස්ගෙන් අපි මේ තෝරාගෙන තියෙන්නේ. දැන් ඔය ග්‍රැන්ලිනාඩෝස් සංගීත කණ්ඩායමේ ඔය ගීතය තෝරාගත්තට දැන් මේ දවස්වල එහෙම යන්න පුළුවන් තත්ත්වෙකුත් නැහැ. ඉතින් දැන් හැබැයි උනාට කට්ටිය යනවා ටිකක් වැඩිපුර. හොරෙන් හරි යනවා. නවත්තන් ඉන්න ඇදුවට එහෙම බෑ. හොරෙන් හරි යනවා. ඒ වගේ තමයි සමහර කණ්ඩායම් ගීතයක් තියෙනවා මොන බැරියර්ස් තිබ්බත් මොන බාධක තිබ්බත් හොරෙන් හරි වාදනය වෙච්ච දාවල් තියෙනවා මේ නාලිකාවල. ඒ කියන්නේ ඉංග්‍රීසි සේවයේ එපා කියද්දි සිංහල ගීත වාදනය වෙනවා. සිංහල ගීත මේ ඉංග්‍රීසි ගීත මේක එපා කියද්දි මේක ඉංග්‍රීසි ගීත වාදනය වෙච්ච වෙලාවලුත් තියෙනවා. ඒ නිසා අර එහෙම එපා කියනවා කරන්න තමයි අපේ හිත වැඩියෙන්ම කැමති. මොකද එතකොට තමයි අලුත් දෙයක් නිර්මාණය වෙන්නේ. සුබ දවසක් මගේ ප්‍රිය මිතුරනි, ඒ වගේම ප්‍රිය මිත්‍ර වික්ටර් රාජ්. Good morning. Good morning to you, Salpeter, and good morning, listeners out there. In fact, we are on a very great, important, sunny day indeed as far as the climatic conditions are concerned. So that itself a blessing for us to enjoy a great, important musical program. Yes, we are extending the program Saturday Stars. Yes, program today as well with a great, important touch towards the golden era's musical existence in Sri Lanka. All right. දැන් මේ කණ්ඩායම් සංගීතයේ ස්වර්ණමය යුගයේ අපි බොහෝ මතකයන් ඒ යුගයන් පිළිබඳ සිහිපත් කරගෙන ඇවිල්ලා ගිය සුමානේ අපි කතා කළේ සිංහල පොප් පිළිබඳව. මේ පොප් සංගීතය පිළිබඳව අපි කතා කළා. ආචාර්ය විජේකුරියා මහත්මයාත් මැදිරියේ තියාගෙන ඊට පස්සේ ගනුෂ්ක රන්දුලගේ පැමිණීමත් මේ හැම දෙයකින්ම අපි කතා කළා මේ සිංහල පොප් සංගීතය පිළිබඳව. දැන් අපි තවත් දිගුවක් විදිහට අද කණ්ඩායම් ගීතේ බොහොමයක් රස විඳින්නත් බලාපොරොත්තු වෙන ආරාධනා කළා ආචාර්ය විජේකුරියා මහත්මයාට. ආචාර්ය විජේකුරියා මහත්මයා තමයි මේ විෂය ප්‍රාමාණික විද්වතා විශේෂඥයා. අපි කන්සල්ට් කරන්නේ හැමදාම එතුමාව තමයි. හොඳයි, මේ සිළු දෙනාගේ හිතසුව පිණිස ඔබගේ පැමිණීම අපි බොහොම සාදරයෙන් පිළිගන්නවා. සුබ දවසක් ආචාර්ය විජේකුරියා මහත්මයා. එසේම වේවා. ඔබ මේ මුලින්ම කිව්වා මේ හොරෙන් කොහොම හරි කියලා. මොකද ඒකෙන් ඔබ ඇත්තෙන්ම මේ ඉදිරිපත් කරේ පැරණි ඉංග්‍රීසි කියමනක් තියෙනවා, forbidden fruits are the tastiest කියලා. ඉතින් ඒ වගේ එකක් තමයි ඉස්මතු කළේ. ඒ අදහස තුළින් මම නිකන් කල්පනා කළා ඔබට සමන් දෙමින් සිටි අවස්ථාවේ. At the meantime, Dr. Vijayakuria, because it's a fact what we learn when we associate on air and off air, indeed, day by day, that when we talk about music, really, there are still, we discover some unknown facts that you have associated with this music scenario in Sri Lanka. So that is a good point. So that is what really triggering us to make some important programs of this nature. හොඳයි, දැන් මේ පළතුරු ගැන විජේකුරියා මහත්මයා කියපු වෙලාවේ ඉංග්‍රීසියෙන් මට මතක් වෙන්නේ බාගෙට ඉදුණේව හරියන්නේත් නැහැ. හොඳටම ඉදුණේව හරියන්නේත් නැහැ. හොඳටම තියෙන්න ඕනේ හොඳට පැසුණු ඒවා. කියන්නේ හොඳට පැහුණු. විජේකුරියා මහත්මයා කියන්නේ හොඳට පැසුණු කෙනෙක්. හොඳට පැසු බාගෙට ඉදිලත් නැහැ මේ. කියන සමහර ඒවා තියෙනවා බාගෙට ඉදිලා තියෙන්නේ. ඒ නිසා කරුණු වෙන්නේත් බාගෙට. හැබැයි මේ ශේෂ්ත්‍රය තුළ හොඳ පැසුණු මිනිසෙක් තමයි ආචාර්ය විජේකුරියා මහත්මයා. හොඳයි, දැන් අපි මේ අර එහෙම හොරෙන් ගීත වාදනය කරපු අවස්ථාවක් එහෙම නැද්ද ඔබතුමා මැදිරිවල?
හොරෙන් වාදනය කරන්න අපහසුයි. මොකද වාදනය කරනවා කියන්නේ ඒක මහජනයා වෙතට යනවා. ඒක හැම කෙනෙක්ම අහනවා, හැම කෙනෙක්ම දන්නවා. ඉතින් හොරේ අහු වෙනවා. හැබැයි පටන් ගන්නට ඉතින් හොරෙන් තමයි දාන්නේ. හොරෙන් කියන්නේ මේ සාමාන්‍ය වශයෙන් මේක වාදනය කරන්න අවස්ථාවක් නැත්නම් අවසරයක් නැති තැන තමයි මේක භාවිතා කරන්නේ. අන්න ඒක තමයි හොරේ. ඒ දවස්වල දැන් කාලේ තිබ්බනේ වික්ටර් දැන් ගීත වාදනය කරනකොට හරි මේ බාධක තිබුණා. එතකොට අත්දා බැලීම් පවා කරන්න සිද්ධ වුණේ සමහරලාට නොකියම තමයි. ඉතින් බලධාරීන්ටත් නොකිය සමහර අත්දා බැලීම් කරන්න වෙච්ච අවස්ථාවන් තියෙනවා. එහෙම කරන්න ගිහිල්ලා මේ වික්ටරි ලේබල් එහෙමත් හැදුනා. ඒකේ හොඳම ප්‍රතිඵලය තමයි එහෙම ලේබල් එකක් රටේ හැදුනා. තැටි නිෂ්පාදනය මේ රටේ හැදෙන්න පටන් ගත්තා. Because the fact is indeed a person who has a vision, a person who has a great belief in certain stuff that he or she is handling is the most key point, that the trust and the confidence that they are to perceive in that particular field. So though those facts, those stuffs are with them, still the authorities are preventing them to do so. So this is what we call is a clandestine important approach, which really makes something very, very prosperous in the days to come. So that is what really Dr. Vijayakara has done according to our understanding. Victory label හැදුනේ එක්තරා දෙයක් ඉස්මතු වුණ නිසා ඒක ගැන අවශ්‍ය නම් පසු වෙලාවක කියන්න. හරි. හොඳයි. ඉදිරි පියවරේදී අපි ඒ ගැන කතා කරන්න බලාපොරොත්තු වෙනවා. සමහර නරක දේවල් වල හොඳ ප්‍රතිඵල එනවා. එහෙම වෙච්ච අවස්ථාවක් තමයි ඔය වික්ටරි ලේබල් එක හැදිච්ච විදිය. Out of evil cometh good. හොඳයි. අපි එවනම් මේ වික්ටර් අහමුද පොඩි හයිබ්‍රිඩ් ගීතයක්. සිංහල ඉංග්‍රීසි පොඩි කලවම් වෙච්ච මේ so much powerful ගීතයක්. So much powerful ගීතයක්. අර පොඩි නෝනාගේ ගීතය. මේ ගීතෙට එන්න කලින් මේක කියන්නේ පොඩි පූර්විකාවක් ඔබතුමා දන්න කියන අය නෙමෙයි, ඇසුරු කරපු අය නෙමෙයි ගීතේ අයිතිකරුවන්. ඔව් මේ ගීතය ගන්නේ යුවලක්. ඒ යුවල ඇත්තෙන්ම ඉංග්‍රීසියෙන් කියනවා නම් husband and wife duo. Eranga and Priyanga. එතකොට ප්‍රියංග කියන්නේ ප්‍රියංග පීරිස්. ප්‍රියංග පීරිස් මට මතකයි සාන්ත තොමස් විදුහලේ ගල්කිස්සේ මා හිටපු විදුහලේ ඉගෙනුම ලැබුවා. අපි දෙන්නම හිටියේ එක ඒ දවස්වල අපේ දනුත් තියෙනවා විදුහලේ houses. You know, Victor, there are houses. And the houses are named after the previous wardens of St. Thomas's College. He and I were in Wood House. And yes, and we had a house concert. In the house concert, I remember Priyanga with his box guitar singing a song which of course was on the hit parade on the English service at that time. And I had a friend of mine called Lalit Rajapaksa. He and I also decided to sing a song, and I harmonized that song, Oh Sugar Moon. So that was my first meeting and recollection of Priyanga. Subsequently, of course, he got married to Eranga, who happens to be a cousin of Sohan Veerasinghe. And they got married, and of course they both had music in their veins, and they began to sing and harmonize and carry on the good tradition with which they began in early life. And that's how these songs came into being. And this particular song that Salviti spoke of became a great hit. හොඳයි. එහෙමනම් අපි ගීතේ රස විඳිමු. මේක අර මම අර කිව්ව එකයි හයිබ්‍රිඩ් ගීතය සිංහල ඉංග්‍රීසි දෙකම වාදනය කරනවා. ඒකයි අර ඕවා මුලදී වාදනය කරනකොට හොරෙන් තමයි අතනම වාදනය කරන්න උනේ. මොකද මේ එම හයිබ්‍රිඩ් ගීත මේක වාදනය කරන මූලික අවසරය තිබුණේ නැහැ මුල් කාලේ ගුවන් විදුලියේදී. මේවා එහෙම වාදනය වෙන්න බෑ. මේක ඉංග්‍රීසි වචනක් තියෙනවා. මේක සිංහල වචනක් තියෙනවා. මේවා කලවම් ගීත, මිශ්‍ර ගීත. අනිත් මේකේ තියෙන අදහසක් ටිකක් මේ හරි අමාරුයි. ඒ නිසා මේ වාදනය වෙන්න හම්බුන්නේ නැහැ. දැන් විජේකුරේ මහත්තයා ළඟ ඉන්න නිසා බය නැතුව වාදනය කරන්න පුළුවන්. හොඳයි මෙන්න ඒ ගීතය.
ඔෆිසර්ගේ දුව එල්ලිලා මැරුණානේ පොඩි නෝනෝ. So much powerful officer's daughter, hanged and died my small lady. So much powerful officer's daughter, hanged and died my small lady. කැලේට දුවලා වැලක් කඩලා එල්ලිලා මැරුණානේ පොඩි නෝනෝ. කැලේට දුවලා වැලක් කඩලා එල්ලිලා මැරුණානේ පොඩි නෝනෝ. Ran to the jungle like a creeper, hanged and died my small lady. Ran to the jungle like a creeper, hanged and died my small lady. ගහලයි මිනිහගෙනෙච්චේ එල්ලිලා මැරුණානේ පොඩි නෝනෝ. ඒ විසි ගහලයි මිනිහගෙනෙච්චේ එල්ලිලා මැරුණානේ පොඩි නෝනෝ. Tom tom beating, funeral taking, hanged and died my small lady. Tom tom beating, funeral taking, hanged and died my small lady. So much powerful officer's daughter, hanged and died my small lady. ඔච්චර බලගදු ඔෆිසර්ගේ දුව එල්ලිලා මැරුණානේ පොඩි නෝනෝ. හොඳයි මේ දැන් ඒ ගීතයත් එක්ක තව ප්‍රශ්නකුත් මතුවෙනවා. දැන් සමහර කණ්ඩායම් වල ගත්තාම මේ අපිට තියෙන්නේ එක ගීතයයි නැත්නම් දෙකයි. ඊට සමහර කණ්ඩායම් වල ගීත ලැයිස්තුවක් තියෙනවා. ඒක දීර්ඝ ලැයිස්තුවක්. සමහර කණ්ඩායම් වල ගීතයකින් දෙකකින් තුනකින් හතරකින් වගේ නතර වෙච්ච තැන් අපිට පේන්න තියෙනවා. ඒ වගේ අපිට සාමාන්‍යයෙන් අතහැරලා දාන්න බෑ. මොකද එක සින්දුවක් එක ගීතයක් වුණත් ඒක තාමත් රැව් පිළිරිල් දෙනවා අපේ හදවත්වල. ඒකයි මේ එක ගීතයක් වුණත් ඒක කල්පාන්තයක් පවතින විදිහට යාලා නිර්මාණය කරලා තිනවා. So this existence of those they would have created a single song, but still it is impacting on the society and reverberating again and again in our hearts. So we cannot just leave out them. Just recalls some of such artists that they existed in Sri Lanka. හොඳයි දැන් ඒකම තව ප්‍රශ්නකුත් උතන්දිව මතුවෙනවා වික්ටර්. ඒ තමයි ඇයි එයාලගෙන් කණ්ඩායම් සංගීතය තරම් බලපෑමක් ඇති නොවුනේ කියන ප්‍රශ්නේ එතකොට එනවා. ඒ කියන්නේ එයාලා රැඳුන්නේ නැත්තේ ඇයි එතකොට? තව ගීත නිර්මාණ බිහි නොවුනේ ඇයි කියන ප්‍රශ්නෙත් සමහරලාට ඔය ගීත සංඛ්‍යාත්මකව අඩු වෙච්ච සමහර සංගීත කණ්ඩායම් දිහා බැලුවාම අපිට පේනවා. ආචාර්ය විජේකුරිය මහත්මයා ඇයි සමහර සංගීත කණ්ඩායම් වල ගමන දිග් නොවුනේ අතරමඟ නතර උනේ එයාලගේ බලපෑම හරියටම කණ්ඩායම් සංගීතයට ආවේ නැත්තේ? මා හිතන හැටියට සමහර කණ්ඩායම් වල ගී රචනාව ඒ වගේම තනුව ශ්‍රාවකයන්ගේ හදවත් වලට ඉතාමත්ම සමීප වුණා. ඒ අය ඒක රස වින්දනය ඉතාමත්ම ආසාවෙන් ඕනකමින් ඒ වින්දනය ලබා ගත්තා. නමුත් සමහර කණ්ඩායම් ඒ අයට ගී ගයන්න හැකියාව තිබෙන්නට පුළුවන්. ඒ නමුදු ඒ ගීවල තියෙන ඒ තනුව නැත්නම් සමහර ගීවල ලස්සන රචනාවල් තියෙනවා අර ගමෙන් දියුමක් ඇවිල්ලා වගේ. ඉතින් ඒ දෙකින් එකක්වත් එහෙම නැත්නම් ඒ දෙකම එක්තැන් නොවි තිබුණ හින්දා වෙන්න පුළුවන් කියලා මං හිතනවා. ඒ ගමන දිගටම යන්න බැරි වුණේ. මොකද ගමන දිගටම යන්න නම් මේ සංගීතයේ අසන්නන්ගේ පිළිගැනීම තියෙන්න ඕන. ඒ පිළිගැනීම නැත්තේ ඇයි? එක්කෝ
ගීය නැත්තම් ඒ පදමාලාව මොකක් හෝ වේවා ඒ රසවින්දනය ශ්‍රාවකයාට තියෙන්න ඕන. උපරිම තරමට උපරිම කියන්නේ අදත් අහලා හෙටත් අහලා අනිද්දාත් අහලා තවත් අහන්න ඕන කියන තැනට ඒ ගීතේ එන්න ඕන. නමුත් සාමාන්‍ය වශයෙන් ගීයක් තිබුණොත් දැන් අපි ගත්තොත් මේ හැම ගීයක්ම ගීත ධාරාවට ඇතුල් වෙන්නේ නැහැ. හැම ගීයක්ම every song doesn't enter the hit parade, but they are listenable songs. But they never make it to the hit parade because they don't become popular or accepted by the majority. See, so for the sustenance of a group on the long run, the lyrics must appeal and or the melody must appeal. Very often it's the melody first, and then of course the lyrics are complementary. But if both these are there, then it's a hit. And then from there onwards, the group is appreciated, they ask for the songs, and the group is also encouraged to go on. And how do they go on? They are invited to come in those days. I'm looking back in time. They are invited to come and perform on stage, at stage shows. And that's where they really made it. Their names became popular, their faces became known. All of those things happened on account of that, because there was no television initially when this music came out. The stage is what showed them off. You see? So, here we are. And that fact is a very good notion, actually, that we dug out from Dr. Vijayakara, because representing the golden area of the pop music in Sri Lanka and the harmony groups music in Sri Lanka, and even those days, only handful of capable and blessed groups really emerged and existed for quite a long time with their great, enjoyable creativity. And that is really, we see even in today, most of the artists, perhaps they are so talented, their voice, the vocals, their voice is perfect, listenable, but it is not coming out with a combination of good creative piece of artwork or piece of music. So that is lacking there. So that particular area, if someone is really giving a right answer for that, giving a right kind of commitment for that, really they can come out with very, very innovative, enjoyable songs. This is true. This is true. I have come across one or two or three creations recently which are very much akin to the golden hits of that era, which we call group songs or Kandayamgi or whatever. Maybe in the future we will come out with them on this series of programs. Yes. Yeah. That's a good thing to hear, really, because it's giving a kind of pleasure to just at least we are still existing in a world that creations are being done that is enjoyable. හොඳයි දැන් අපිට දැන් නව නිර්මාණ මේ හැමදේම අලුත් වෙවි කණ්ඩායම් සංගීතයට එකතු වුණාම ඊළඟට අපි තව ගීතයක් තෝරා ගන්න කල්පනා කළා. හැබැයි මේක රාත් 12ට වාදනය කරන්න ඕන ගීතයක්. මම උදේ 10 මාට කිට්ටු කරලා තෝරගත්තට මේ නිතර ඇහෙන ගීතයක්. හැබැයි මේ ගායන ශිල්පියාගේ ශිල්පීය පසුබිම පිළිබඳව අපිට කතා කරන්න ඕන. කණ්ඩායම් සංගීතයේ පෙර හිටපු විදිහ, ඔහුගේ කණ්ඩායම් සංගීත පසුබිම පිළිබඳව අපිට කතා කරන්න පුළුවන්කම තියෙනවා. මම ඉන්න හදන්නේ මැක්ස්වෙල් මෙන්ඩිස් සහෝදරයෝ ළඟට. මැක්ස්වෙල් කිව්වම තව ඒවා මතක් වෙනවා. මම කිව්වේ මෙන්ඩිස් සහෝදරයෝ ගැන. ඔව්. සහෝදරයෝ 4 දෙනෙක් හිටියා. මේ 4 දෙනා ගී ගැව්වේ මෙන්ඩිස් ෆෝසම් කියලා ඒ නමින්. ඇත්ත වශයෙන්ම මේ මෙන්ඩිස් ෆෝසම් කියලා ඒ නමින් ගී තැටිවලටත් පටිගත කෙරුණා. මේ 4 දෙනා ගී ගායමින් ඉන්න අවස්ථාවේදී ඒ සහෝදරයෝ 4 දෙනාගෙන් එක්කෙනෙක් තනියම ගී ගයන්න සූදානම් වුණා. ඉතින් ඒ කණ්ඩායමෙන් එයා කඩාගෙන ගියා කියන්න පුළුවන්. දැන් මේ කඩාගෙන යන යුගයකනේ අපි ඉන්නේ. ඉතින් ඒ වගේ එදත් මේ සංගීතයේ පැත්තෙන් බැලුවොත්
මෙන්ඩිස් පෝසම් එකෙන් මෙයා තනිවම එළියට ගියා. ඊට පස්සේ මෙන්ඩිස් පෝසම් කියලා ගී පටිගත වුණෙත් නැහැ. මැක්ස්වෙල් මෙන්ඩිස්ගේ ගී තමයි පටිගත වුණේ ඊට පසුව. ඒ ගී අතුරින් හිම පෙත්තටම ආපු ජනප්‍රියත්වයේ උපරිම ලැබුණ ගීතය තමයි ඔය දැන් සඳහන් කරපු ගීතය. මට මතකයි මැක්ස්වෙල් මෙන්ඩිස් මා වේදිකාවේ ඉදිරිපත් කරන අවස්ථාවලදී ඔය ගීය වෙනත් ගී දෙකක් විතර කියලා තුන්වෙනි අන්තිම ගීයට තමයි මේක ඔහු කියන්නේ. ඔහු එක් ඇඳුමක් ඇඳගෙන එනවා. ඊට පස්සේ එක් වෙලාවක මේක කොරියෝග්‍රාෆ් කරලා හිටන් ඒ ගීය යනකොට ලයිට් ඔක්කොම නිවනවා. මේකට හුඟක් මේ he brought in a lot of drama into this thing. He used to act, make the song come alive. And then the song, of course, is the one which says, Mama bohoma bayuna mage pana epa una රෑ 12ට හොල්මනකට මාව ආවුණා. At that time රෑ 12ට dung the lights are knocked off. That's great. And then not only that, he shrieks on stage. He shouts like that. You see. සමහරවිට මිනිඔලුවක තරගෙන යන්නේ ඔබට. ඔව්. ඒකත් අරගෙන ආවා. මම කියන්න ලෑස්තිනේ ඒකයි. තම එක වෙලාවකට කොල්ලෝ ඉතින් ওই විහිළුවට වගේ මිනිඔලුව අයින් කරලා තැඹිලි කොම්බයක් තිබ්බ වෙලාවකුත් තිබ්බා. ඊට පස්සේ උඩට කරලා පෙන්නනකොට මිනිඔලුව නෙමෙයි. තැඹිලි කොම්බය. I like that වෙලාවේ ලෝක අරන් එන්නේ. හොඳයි අපි ගීතේ රස විඳමු. ඒකෙන් ඔබ පැහැදිලි කරපේක හොඳයි. ඒ කියන්නේ මේ මැක්ස්වෙල් මෙන්ඩිස්ගේ ආරම්භයේ කණ්ඩායම් සංගීතයත් එක්ක බැඳිච්ච යුගයක්. ඔව් කණ්ඩායම් ගීත තුලින් බිහි වුණ ගායකයෙක් තනිවම ගී ගන්නට. මැක්ස්වෙල් මෙන්ඩිස්. මම කොහොම බය වුණා මගේ පණ එපා වුණා. රෑ 12ට හොල්මනකට මාව අත වුණා. මම උත්සවයකට ගියා සින්දු කියන්න. මට ආපසු වෙන්න ලැබුණා ජාමේ 12ට. මම බෑලා පාරට ඇරුණා කනත්ත දෙසට. මගේ ගිටාර එක අතට අරගෙන එන්නගෙනකොට ශබ්දයක් ඇසිලා මං ආපසු බලන එකලට කළු බල්ලෙක් ඇඟට පැන්නනේ පුරාගෙන මට. මම හැරිලා පස්සට ආපසු දුවනනේ කලට කළු මිනිහෙක් කුසට හිටියනේ පාරේ හරහට. මම බොහොම බය වුණා මගේ පණ එපා වුණා. රෑ 12ට හොල්මනකට මාව අත වුණා. අන්න කෙනෙක් දුර සිට එනවා පෙනුනා මේ මාට. මම දිව්වන් එතනට මේ විස්තරය කියන්න. මම ළඟට ගිය විට ඈතුර කුමරිය ලෙසට කිව්වා මේ මාට බය නොවනුන් එයාට. ඔයා ගිටාර් ගහන්න ලක්ෂණ සින්දු කියන්න. මට ආසයි නටන්න කියලා කිව්වා මේ මාට. මම ගිටාර් ගහනවා ලක්ෂණ බයිලා කියනවා. මට මෙහෙම පේනවා බලමිනි නැගිටලා නෙනවා. බොහොම බය වුණා මගේ පණ එපා වුණා. රෑ 12ට හොල්මනකට මාව අත වුණා. සුදෝ එපා නටන්න අපි යමුකෝ ගෙදරට. අපේ අම්මන් ඔයාට ආදරේ වේවි හරියට. මම මෙහෙම කිව්වම එයා පැන්න අහසට. ඌ කියාගෙන නැවතත් පැන්න පොළවට. මම පැන්න අහකට ගිටාර එක ගත්ත දෑතට. දුන්න ඔළුවට ගිටාර එක කෑලි හැලෙන්න. මම බොහොම බය වුණා මගේ පණ එපා වුණා. රෑ 12ට හොල්මනකට මාව අත වුණා. රෑ 12ට හොල්මනකට මාව අත වුණා. රෑ 12ට හොල්මනකට මාව අත
වෙලාව නම් උදේ 10:30යි. දෙන්න හොල්මන් නැහැ. දැන් ඔය සමහර වෙලාවට ඉතින් හොල්මන් දකින්න වෙලාවල් තියෙනවා. දවල්වලටත් පේන වෙලාවල් තියෙනවා. පිට නම් දැකලා ඇති. දවල්ට හොල්මන්. දවල් හීන වගේ. දවල් නිදාගෙන ඉන්නකොට හොල්මන් පේන වෙලාවල් තියෙනවා. සමහර හොල්මන් නම් ඉතින් මේ හොඳයි පේන්නේ ඒවා. පේන හොල්මන් හොඳයි. ඒව බය වෙන්නේ නැහැ. වැඩියෙන් පේන්න ඕනේ. හොඳයි දැන් මේ අපි මැක්ස්වෙල් මෙන්ඩිස් මහත්මයාගේ සංගීත පසුබිම පිළිබඳ කණ්ඩායම් සංගීතයේ පසුබිම පිළිබඳව කතා කළා. දැන් මේ සල්පිට ওই සින්දුව අහනකොට ඒකේ තියෙනවා මේ වචනවල උච්චාරණය ගත්තම ලක්ෂණ සින්දු කියන්න. ඒතරම නටන්න ටක් ගාලා කියනවා නටන්න. ඒක මේක. එතකොට ඒ වගේවා මේ සාමාන්‍යයෙන් කියන්න අමාරුයි. නමුත් ඒ මැක්සල් වගේ එයාටම ආවෙනික වෙච්ච ඒ රිද්ම් එකෙන් කියනකොට මේක ලස්සනට එනවා. අර ලක්ෂණ ගතිය ලස්සනට එනවා. ඒකේ තියෙන රසයත් හරි වටිනවා. ඒක වෙන්නේ නැති මේකේ තියෙන අර ගුණාත්මක භාවය තාම රැඳිලා තියෙන්නේ අහන්න පුළුවන් විදියට. දැන් සමහර ගායකයන්ට ආවේනික දේවල් තියෙනවා. දැන් සීටි ප්‍රනාන්දුයි ගත්තාම ඔහුටම ආවේනික වෙච්ච ස්වභාවයක් තියෙනවා. රන් කෙනි පේරාලා කියලා කියනවනේ. ඒක වෙන කාටවත් කියන්න බෑ. ජෝතිපාලගේ තියෙන සමහර ඒවා ජෝති පාට් කියලා ඒවා කියන්නේ. අපි කියන්නේ ජෝති පාට් කියලා. ඒ කියන්නේ ජෝතිට ආවේනික වෙච්ච පාට් තියෙනවා. ඒවා සමහරවිට ඔහුගේ මේ විස්ලින් ගත්තත් එහෙමයි. ඔහු මේ හා ගෑවත් ඒකත් ජෝති පාට්ම තමයි. ඒක පොඩ ආයත් කරලා ඇත්තටම කියලා ලස්සන එකක් ආවා. එහෙම තියෙන එක ගායකයන්ට ආවෙන්නේ. හැබැයි තව අපි අමතක නොකළ යුතු විශිෂ්ට සංගීතවේදියෙක් ගායන ශිල්පියෙක් ඉන්නවා. අපි මේ සිංහල ගීතම අහන වෙලාවේ ඔහු පිළිබඳවත් කතා කරලා යන්න ඕනේ. ඊට කලින් අපි මේ ගීතයේ මොහොතක් මතක් කරලා ඉමු ආචාර්ය විජයගුරු මහත්මයා මතක් කළාට පස්සේ ඔබ අවශ්‍ය ගන්න මට ලේසි. මොකද ඒකට මතකේ ඇවිස්සෙනවා. பிறை நூதலி பேரழிலே மஞ்சள் முகமே மருள் வெளியே கனிமொழி நீயே என் காதலியே தனிமையை நீக்கிடுவார் கனிமொழி நீயே என் காதலியே தனிமையை நீக்கிடுவார் මේ ගායකයා පිළිබඳ හැඳින්වීම ආචාර්ය විජයකුරයා මහත්මයාට කලින් විට්ටගෙන් අහන්න ඕනේ. මොකක්කෝ තියෙන සමීප සම්බන්ධතාවය. නම ඇවිල්ලා ඒ මනෝකරන්. ඇත්තට ડોક્ટર විජයකුරයා මහත්මයාගේ ලොකු සමීප සම්බන්ධතාවයක් තියෙනවා. එයා මේ ඒ මනෝකරන් එක්ක. දැන් මම ඕකට පොඩි සම්බන්ධයක් ඇති වෙන්නේ ඒ මනෝකරන් ටිකක් ඥාති වෙනවා මට. ටිකක් දුරයි. හැබැයි දැන් භගවන්තලාව වගේ ප්‍රදේශයක තමයි මෙයා බිහි වෙන්නේ. දැන් ඒ මනෝකරන් එතකොට අපි ඒ දවස්වල මේ 60 ආශ්‍රිතව ඉන්න කාලේ මට මතකයි මම බලපු පළවෙනි සංගීත කණ්ඩායම් ප්‍රසංගයට මේ ඊ මනෝහරණ ආවා. එතකොට මේ ඊ මනෝහරණ අපේ ගෙදර ඇවිල්ලා රෑ කෑමේම කාලා දැන් මේ ඊළඟ දවසේ ෂෝ එකට යන අවස්ථාව මට දැන් ඊ මනෝහරණ කියන්නේ ලොකු ගායකයෙක්. ඒ ගායකයා බිහි කරලා තියෙන අපේ ડોક્ટર විජයකුරයා. එක පාරටම හම්බ වෙන එක තැනකදී විජයකුරයා මහත්මයාට මනෝහරණ මහත්මයා නොහිතපු වෙලාවක එක පාරටම හම්බ වෙනවා. ඒ හමුව කවද්ද කොතනද? මෙහෙමයි වුණේ. ඒ දවස්වල ගාලුමුවදොර මේ ගෝල්ෆ් රේස් එකේ කට්ටියක් උදේ පාන්දර ඇවිදිනවා ව්‍යායාම සඳහා. මේ කට්ටිය තෝරාගත්ත කමිටුවක් එක් දේවල් කරන්න අදහස ඇතුව. ඒ අවුරුද්දේ ඒ කමිටුවේ සභාපති වශයෙන් හිටියේ සෙන්ට් ඇන්තනීස් සමූහ ව්‍යාපාරයේ සභාපති. The chairman of St. Anthony's group, A.Y.S. Jnanam, was the chairman of the Golf Ace Walkers Club. So at December, he wanted to give everybody a good time and threw a party. And I remember it was at Golf Ace Court, where he had an apartment. It was a big one. And then all of these people came and he asked me whether I could come and enliven the evening
introduce some of the items that he had planned. And he said, in your usual style, crack a joke and go. So I said, yes, of course, I'll do that for you. And I went. There was a band that he had engaged to play there. A small band, a group from Vattala. Wilson and the Thundersparks. Now this group began to perform, and I introduced them also as Wilson and the Thundersparks. I had never seen them or heard them before. With the passage of time, I observed that there was a male vocalist there, their male vocalist, lead vocalist, who had tremendous potential in terms of voice and energy capacity, everything. So during the break, I went and spoke to him and said, I recognize in you potential. I am a talent scout when it comes to music and musicians. And I want to give you a break on the air. He was thrilled. He couldn't believe his ears that I was telling him that. Then I said, you come, I will record you, and I will put you on the air. And one of the songs that he sang that day with Tamil lyrics was M.S. Fernando's Malagiravi. You know that? Rasa Harakavala Ranku Duedamala Atikaranna Gatta Malagiravi. That song he sang with Tamil lyrics and sang it beautifully, very appealing. So that's exactly what, moved me to ask him to come and record and go on the air. Because I knew it'll click with the listeners. So then I brought him, and at that time, I remember there was a problem with Studio D, where I normally used to record it in the commercial service. And I still remember, I can picture A. Manoharan with Wilson and the Thundersparks way back in the late 1960s in Studio 6. That's where I recorded him. And after I recorded him, I had to put him on the air. And of course, songs with Tamil lyrics. And my argument was, this has nothing to do with race and language and religion or anything. It has to do with humanity and the gift, if you like, of God to humanity, to sing, to create music, to do whatever it might be. So I, for the first time, put a song with Tamil lyrics on the English service. That was another first. And that on Saturday Star. And when I put this on the air, my goodness, the appeal. Prathama Varata, me Demala Adarachanayak ඇතුළු ගීතයක් ඉංග්‍රීසි සේවයේ මම භාවිතා කළා. මේ Saturday Star කියන වැඩසටහනේ. පුදුම විදියට ඒකට ප්‍රතිචාරයක් ලැබුණා. එතනින් එහාට මම මොකද්ද කළේ? අනික් අයගේ ගීත වගේ උදේ පාන්දර මම නිවේදක කටයුතු කරනකොට බදාද උදේ මේ morning show වැඩසටහනේ ඒ මනෝහරන්ගේ ගීතය දැම්මද මේ දෙමළ වදන් සහිත with Tamil lyrics, first time on the English service, on a normal morning show, a song with Tamil lyrics. So that I did because my argument was the same. The arrangement, the music, the lyric, the rhythm was the same. Only the language was different. It was not Besame Mucho Spanish, not Je ne sais pas French, not Jose again German, not even Paraguayan, but Tamil. And A. Manoharan, didn't he become a hit? Thereafter, of course, he was invited to perform on stage and all of that. And from here, he even became a hit in India. India, that's right. Yeah. Because, Doctor, I can recall, because in the good old days, A. Manoharan was the only Tamil pop singer became so popular in the Sri Lankan musical scenario because it was a Tamil tradition. It's very difficult to break away from the classical music style of Tamil music. But A. Manoharan did, I think, with your guidance and everything and your support. And in the meantime, I can recall one particular important song that he sang for in Sri Lanka. He created Kallu Kadai Pakkam Pohade. That is how it starts in Tamil. That is, don't go to the sides of taverns or the toddy where people sell and don't consume toddy. So this particular song was taken by the M.G. Ramachandran, the finance minister of India, for his election campaign in India.
So that is what I learned, because created here by E. Manoharan. And in the meantime, he well blends with the Sinhala community and the Sinhala songs. And ultimately, he had a good opportunity of associating Clarence as well. So with that, he really brought up some important creations, particularly like Surangani Tamalugena. Yes, in Tamil lyrics he sang that, yes. And Kada Surunduni. With in Tamil, he created that particular song. So he has really a fantastic artist in Sri Lanka, A.E. Manoharan. මට මොහොතක් දෙන්න මේ ඇත්තම මේ දැන් ඉන්දිය දේශපාලනයේදී පවා දැන් මේ අපිට මතක් කරපු චරිත ටික දැන් ඔය වික්ටර් ඔබ මතක් කරපු මේ දේශපාලනික චරිත ඒ වගේම ලංකාවේ මනෝහරන් කියන පොප් ගායකයා දෙමළ පොප් ගායකයාගේ ඒ සම්බන්ධය පිළිබඳව මම හිතන්නේ ඔබ ලස්සන විස්තරයක් කිව්වා මම හිතන්නේ මගේ ශ්‍රාවකයන්ටත් ඔක කියන්න ඕන අප ඉල්ලි වාගේ හොඳයි ඒ මනෝහරන් කියන ලංකාවේ ද්‍රවිඩ භාෂාවෙන් ගායනා කළ ගීත විශේෂයෙන් පොප් සංගීතය ජනප්‍රිය සංගීතයට සිංහල දෙමළ ආරයෙන් තිබිච්ච ඒ සම්භාව්‍ය සංගීතයෙන් බිඳිලා ගීතයක් නිර්මාණය කරන්න හරි අමාරුයි. නමුත් ඩොක්ටර් විජේකරය වගේ කෙනෙක්ගේ ආශිර්වාදය සහ මඟ පෙන්වීම ඇතුව එයා මේ වගේ දෙයකට අවතීර්ණ වුණා. මේ පොප් සංගීතයේ දෙමළ ගීත ගායනා කරන්න පටන් ගත්තා. ඒ එකම එයා සිංහල ගීතත් ගායනා කළා. උදාහරණයක් වශයෙන් ගත්තම දැන් කඳ සුන්දුනේ ගීතය එයා දෙමළෙන් ගායනා කළා. ඒ වගේම අපි කවුරුත් දන්න සුරංගනීට මාළු ගෙනාවා කියන ගීතය ඒ මනෝහරන් ගායනා කළා. ඒ එකම තව වැදගත්ම දේ තමයි දෙමළ ගීතයක් තිබුණා ඒ මනෝහරන්ගේ මේ කල්ලු කඩයි පක්කම් පෝහාදේ. ඒ කියන්නේ රා තැබෑරුම් පැත්තේ යන්න එපා. රා බොන්න එපා. ඒ වගේ නරක පුරුදු වලට යන්න එපා. ඒක ඔබගේ ජීවිතේට හොඳ නෑ. සමාජයට හොඳ නෑ. මේ ගීතය එම්.ජී. රාමචන්ද්‍රන් අපේ තමිල්නාඩු ප්‍රාන්තයේ මහ ඇමති වෙලා හිටපු රාමචන්ද්‍රන් මොකද කරේ? එයාගේ ඉලෙක්ෂන් කැම්පේන් එකට ඡන්ද ව්‍යාපාරයට මේ තේමා ගීතයකට මේක පාවිච්චි කරන්න පටන් ගත්තා. මේක විශ්වාස ජයග්‍රහණයක් ඒ මනෝහරන්. ඒකම ඒ මනෝහරන් ඉන්දියාවේ ඊට පස්සේ ගොඩාක් ගීත ගායනාවලටත් නිරත වුණා මේ හේතුන් නිසා. හොඳයි. ඒක නේද මේ සර්විස් ට්‍රැවල් සටහනේ තියෙන විශේෂත්වය තමයි වගේ අර අතීතයේ තියෙන ලස්සන විස්තර එළියට එනවා. ඒවා එළියට එන්න ඕනේ ශ්‍රාවකයන්ගේ දැන ගැනීම පිණිස. නැත්නම් මේවා අර එහෙමම යට ගිහිල්ලා පොළොවටම තැම්පත් වෙලා ඒ පිළිබඳව නැවත මතුවීමක් නැහැ. හැබැයි හරි කෙනාව තමයි මනෝහරන් මහත්මයාට හම්බෙලා තියෙන්නේ. කොහොද හරි එක පාරටම ඒ හමුවීම වැදගත් වෙනවා. ඒ නිසා තමයි ඔහු ලාංකීය දෙමළ සහ සිංහල මේ ගීත ශාස්ත්‍රයේ හොඳ පොප් ගායකයෙක් බවටපත් වෙන්නේ ජනප්‍රිය ගායකයෙක් බවටපත් වෙනවා. අපි දැන් ගීතය අහමු. பிறை நூதலி பேரழிலே மஞ்சள் முகமே மருள் வெளியே கனிமொழி நீயே என் காதலியே தனிமையை நீக்கிடுவா கனிமொழி நீயே என் காதலியே தனிமையை நீக்கிடுவா இல்லாமல் மரமில்லையே ஒளி இல்லாமல் பகலில்லையே தாயில்லாமலே என்றும் சேயில்லையே நீ இன்றி நான் இல்லையே தாயில்லாமலே என்றும் சேயில்லையே நீ இன்றி நான் இல்லையே கடலில்லாமல் அலையில்லையே காற்றில்லாமல் உயிரில்லையே தேவன் இல்லாமலே வேதம் ஏதும் இல்லை நீ இன்றி நான் இல்லையே தேவன் இல்லாமலே வேதம் ஏதும் இல்லை நீ இன்றி நான் இல்லையே
புதுமலரில் மணமாவோ மனக்குரலின் ஒலியாவோ உடலுறவினிலே சதிபதியாவோம் வாழ்க்கை படகினில் துடுப்பாவோம் உடலுறவினிலே சதிபதியாவோம் வாழ்க்கை படகினில் துடுப்பாவோம் பிறை நுதலே பேரழிலே மஞ்சள் முகமே மருள் விழியே கனிமொழி நீயே என் காதலியே நம் தனிமையும் நீங்கியதே கனிமொழி நீயே என் காதலியே நம் தனிமையும் நீங்கியதே සුරලියක වගේ රුවිනා මුදු ගති ගුණ හරි අගනා පොඩි කාලෙ සිතන් මම ආවේ සොයන් ලස්සන රන් එතනා පොඩි කාලෙ සිතන් මම ආවේ සොයන් ලස්සන රන් එතනා Belyaeha gangyure ki madugi ras petire pat sel natat oya harim hedai lassana randetna Belyaeha gangyure ki madugi ras petire pat sel natat oya harim hedai lassana randetna කණ්ඩායම් ගී Saturday Stars කණ්ඩායම් ගී හොඳයි මේ සැටර්ඩේ ස්ටාර් වැඩසටහන සමග ඔබ තව විනාඩි 10ක් අපි ඔබත් එක්ක ඉන්නවා උදේ 10ට වැඩේ පටන් ගත්තේ 11 වෙනකන් ඉන්නවා දැන් තව ගීතයක් අහමු ඒ ගීතයේත් එක්ක ඊට පස්සේ ආපහු විජේකුරිය මහත්මයාගේ මතකය අවසල ගන්න පුළුවන්කම තියෙනවා අපිට යලි යලිත් මතකේ ආදරේ වේදනාවන් මහදෙහි සදා මාවිතින් සදාකම් පෙම්බුනා දුම්මවා මේ කවුද මොකක්ද පසුබිම කොහොමද බිහිවීම ඉතිහාසය අපි මේ අහන්නේ වික්ටර් listenable enjoyable but lots of facts are unknown Dr. Vijayakara One day I received a telephone call from a young man. He was a slim, fair, young boy when I finally met him. Like me. Like you, yes. Like me. Now, this is the time the listeners must be hoping that we were television and not radio. So when I got this call, it was from this young man who said, I'm from the Gampa district. I have a group that I sing with. We got together and began to sing, especially after listening to some of the other groups that you introduced on Saturday Star, and they became so popular. We wondered whether you might care to give us also a chance. So I said, yes, answer is a capital Y, capital E, and a capital S, provided I can A, listen to you, and B, be satisfied that you are broadcast standard, and that you have what it takes. So they came one day, and they came here to the radio station. I listened to them, and I found out that they had some beautiful songs which they had themselves composed. And so they had creativity to a great extent, and I felt that they deserved the kind of exposure that they were seeking.
So I recorded them in Studio D and I then put them on the air. And of course, thereafter, I proceeded to record them on the Victory label. They went as Trio Sonics. Trio Sonics. Trio as in three, just three people. And Trio Sonics, and they harmonized. Mm-hmm. One sang lead where it was necessary, and thereafter they harmonized. Me kandayame patan ganma mage matake anuwa වසර ගණනාවකට පෙර 60 දශකයේ අවසානයේ 69 වගේ මට දුරකථන ඇමතීමක් ලැබුණා. ඒ ලැබුණේ තරුණයෙක්ගෙන්. ඔහු පසුව මා හමු වූ විට මා දුටුවා ඔහු රතු පැහැයෙන් යුත් කෙනෙක්. ඒ වගේම බොහෝම නිහතමානී. නමුත් ඔහුගේ නිර්මාණශීලී හැකියාව ඉතාමත්ම බහුලව ඔහුට පිහිටා තිබුණා. මා ඔහුට කතා කරනකොට ඔහු කිව්වා බොහෝ කණ්ඩායම් අපි දැක්කා මේ සැටර්ඩේ ස්ටාර් වැඩසටහන තුලින් ප්‍රථමයෙන්ම එළියට ඇවිත් ඊට පසුව ගුවන් විදුලිය තුලින් ඔබතුමාගේ වැඩසටහන් තුලින් ජනප්‍රියත්වයට ආවා. ඉතින් අපිත් පෙනුමුණා ඔබතුමාගෙන් අහන්න අපටත් අවස්ථාවක් දෙන්න පුළුවන්ද කියලා. මොකද අපි තිදෙනෙක් ගී ගයනවා එක්ව. ඒ තිදෙනා නිසාම ඒ කණ්ඩායමේ නම Trio Sonics. ඉංග්‍රීසියෙන් Trio කියන්නේ තුන්දෙනෙක්. එතකොට Trio Sonics යන නමින් අපි ගී ගයන්නේ. අපට අවස්ථාවක් දෙන්න පුළුවන්ද? මම එක පයින්ම කිව්වා ඔව් පුළුවන්. හැබැයි කොන්දේසි දෙකක්. එකක් මට ඔබට සමන් දෙන්නට පුළුවන් වෙන්න ඕන. ඉංග්‍රීසියෙන් කියනවා I need to audition you. දෙක ගුවන් විදුලියෙන් ඔබේ ගීත වාදනය කරන්න නම් ඔබ ඒ ප්‍රමිතිය මට පෙන්වන්න ඕන. එතකොට එදා මං ගුවන් විදුලියට දවසක් එන්න කියලා අහලා බලපුවම මම දුටුවා මේ අය තුල ඉතාමත්ම ලස්සන නිර්මාණශීලී හැකියාවක් තිබුණා. එතකොට ඒ අයගේ ගී ඉතාමත්ම කන්කල්වි. ඉතින් මම සැටර්ඩේ ස්ටාර් වැඩසටහනට ප්‍රථමයෙන්ම ඒ අය යොමු කළා. දෙවනුව ඒ අයගේ ආශාවක් තිබුණා මේ තැටිවල පටිගත වෙන්න. ඒ කාලේදී තමයි මේ බොහොම කෙටි කාලයකට මම කිව්වේ ඒකට පෙළඹුණේ අය කියලා පසු කාලයක මම කියන්නම්. නමුත් ඒක අතහැරියෙත් කොහොමද පටන් ගත්තෙත් කොහොමද කියන එක මම වෙලාවක කියන්න. නමුත් ඒ කාලේදී මේ වික්ටරි ලේබල් එක කියන්නේ වික්ටරි කියන්නේ විජය පාලි සංස්කෘත භාෂාවෙන් ගත්තොත් විජය කියන්නේ විජය සිංහලෙන් කියන්නේ වික්ටරි. ඉතින් මගේ මව් තමයි කිව්වේ ඒ අදහස මට දුන්නේ වික්ටරි ලේබල් කියලා දාන්න කියලා. ඉතින් වික්ටරි ලේබල් යටතේ මේ අය මා පටිගත කරන්නත් යොමු වුණා. ඊට ප්‍රථමයෙන් මම ක්ලැරන්ස්ගේ සුපර් ගෝල්ඩන් චයිම්ස් පටිගත කළා. සීනලෝක් දුටු අමතකයි එකෙන් තමයි ආවේ. මිල්ටන් මල්ලවාරච්චි මම පටිගත කළා. අවසර නැත මට ඔබේ අත ගන්නට ඒකෙන් තමයි ආවේ. ඒ මනෝහරන් ඔබ මොහොතකට පෙර සමන් දුන්න ගීයත් වික්ටරි ලේබලෙන් තමයි පටිගත කළේ. ඊළඟට මේ Trio Sonics කණ්ඩායමත් මම පටිගත කරා. ඒ ගීතේ කොටසක් තමයි ඔබ මොහොතකට පෙර සමන් දෙන්නට යෙදුනේ. දැන් අපි සම්පූර්ණ විස්තරය දැනගත්ත නිසා සම්පූර්ණ ගීතේම අහමු. යලිත් මතකේ ආදරේ වේදනාවන් මහදෙහි සදා මාවිතින් සදාකම් පෙන්ගුණා දුක්මහා
සුමයි සිහිනෙන් පවා පැතුමයි ඔබ මට පුරාහත මගේ රිදවා යලි සිනාසුනා පුදුමයි නැවෙනස් වූයේ මානම් මායදා වගේමයි පිම්බදන් ඔබ එදාකි මතකයෙන් යයදී ආදරේ වේදනාවන් මහදෙහි සදා මා වෙතින් සදාකල් වෙන්බුනා දුක් මහා එදපියතර වෙන්න වෙලාව ළඟටම ඇවිල්ලා අපි මේක ඉදිරි පියවරක් තබනවා දැන් වික්ටරි ලේබල් එකෙන්ම තමයි අපි ඉස්සරහටත් ඊළඟ වැඩසටහන ගෙනෙන්නත් බලාපොරොත්තු වෙන්නේ. එතකොට දැන් මේවා බිහි වෙච්ච ලස්සන ගීත තියෙනවා මේ වගේ. ලිඳලඟ සංගමයේ ජිප්සීස්ුත් පටිගත කළේ ඒගොල්ලන්ගේ පළවෙනි පටිගත කිරීම වික්ටරි ලේබලේ. හොඳයි. දැන් අපි සැටර්ඩේ ස්ටාර් මේ වැඩසටහනෙනුත් විවෘත ආරාධනාවක් කරනවා. ඔබ ළඟත් තියෙනවා නම් ඔබේ කණ්ඩායම් ගී නිර්මාණය කරපු ඒවා අලුත්ම කණ්ඩායම් ගීත නිර්මාණය කරපු ඒවා මම කියන්නේ සංගීත කණ්ඩායම් නෙවෙයි කණ්ඩායම් ගීත නිර්මාණය කරපු ඒවා තියෙනවා නම් සැටර්ඩේ ස්ටාර් වැඩසටහන දෙන්න අපි ඒක ප්‍රචාරය කරනවා. ඒතකොට අලුත්ම ගීතයක් හඳුන්වා දීමක් වෙනවා. ඒකටත් ඔබට අවස්ථාව ලබා දෙමින් එහෙමනම් වික්ටර් අපි වැඩේ අවසන් කරලා සමුගමු. අද දවසට yes. I hope that we really enjoyed a great important edition of Saturday Stars today, talking about some unknown facts and unsung artist facts on this show today with Dr. Vijayakara, and we hope that we can meet up again with a fabulous edition of Saturday Stars next week. Till we meet again next week, this is Victor saying bye-bye. බොහොම ස්තුතියි ආචාර්ය විජයකුරියා මහත්මයා හමුවෙමු ලබන සෙනසුරාදා ජගත් රත්නායක නිෂ්පාදන සහාය අපි අර ඒ මනෝහරන් ගායන ශිල්පියා පිළිබඳ කතා කරලා විස්තර කතනයකුත් කළා විජයකුරියා මහත්මයා එතුමා ගායනා කරපු කඳ සිරුඳු පිළිබඳ මේ ගීතයත් අහගෙනම වැඩසටහන් නිමාවටපත් කරන්න පුළුවන්කම තියෙනවා මම සම්පත් සයිපිරි කෝරාල and this is Victor. ஆவலுடன் உன்னை தேடி வந்தேன் முருகவடி வீரா தருவாய் அருள் குமரா முருகவடி வீரா தருவாய் அருள் குமரா வழி காட்டுமையா நம்பிய பேர்களது துன்பங்களை தீருமையா நல்லூர் நாயகனே நல்வழி காட்டுமையா நம்பிய பேர்களது துன்பங்களை தீருமையா நல்லோர் என்பதிலே நம்பிக்கையே ஒளியே நல்லோர் என்பதிலே நம்பிக்கையே ஒளியே ඔදෙන්ද දැක හද පිපිදුණු සිත ඇතිව පුද දෙමු පැතියේ අඳ සුරි දුනි ඔබේ ඔදෙන්ද දැක හද පිපිදුණු සිත ඇතිව පුද දෙමු පැතියේ ඔබ යදුමට ආවා ඔබ යදුමට ආවා ඔබ යදුමට ආවා ඔබ යදුමට ආවා වට කොට ඔබේ නිවහන ඇත සත් සිඳු පතලව ඔබේ කිතු ගොස ඇත සතුගිරි වට කොට ඔබේ නිවහන ඇත
සත් සිඳු පතලව ඔබේ කිතු කොස ඇත ඔබ යදුමට ආවා ඔබ පිදුමට ආවා අද ඔබ යදුමට ආවා ඔබ පිදුමට ආවා මයුරාසන මත වැජබෙන තෙදැතිව උතුරන හදකින් පුද දෙමු පැතියෙන මයුරාසන මත වැජබෙන තෙදැතිව උතුරන හදකින් පුද දෙමු පැතියෙන ඔබ යදුමට ආවා ඔබ පිදුමට ආවා අද ඔබ යදුමට ආවා ඔබ පිදුමට ආවා අන්ද සුරිඳුනි ඔබේ පිහිට ලැබේවා මගේ රට සෞසිරියෙන් සපිරේවා අන්ද සුරිඳුනි ඔබේ පිහිට ලැබේවා මගේ රට සෞසිරියෙන් සපිරේවා ඔබ යදුමට ආවා ඔබ පිදුමට ආවා අද ඔබ යදුමට ආවා ඔබ පිදුමට ආවා
Sevaya.